Fuck on my bullshit. Ain't backing down. Promise to prove it. Keeping my vows. Aiming to shoot this. Track catching these rounds. This is my full clip. Smoking you out. Hello guys, කොහොමද? Achintha Maduka YouTube channel එකට ආලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ටිකක් වෙනස් වීඩියෝ එකක් තමයි මම ඔයාලට අරන් ආවේ. ඒ තමයි Achintha Maduka YouTube channel එකේ පළවෙනි unboxing වීඩියෝ එක. ඉතින් අද මම unbox කරන්න යන්නේ Apple MacBook Pro M1 2020. Motherfuckers better lay low. Gotta smoke that you can't roll. Gotta go flow that you can't go with. I know that I know you only came here to take notes. හරි බොක්ස් එක ගත්තොත් අපිට මේ වගේ MacBook Pro එකේ ලස්සන පින්තූරයක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම බොක්ස් එකේ උඩ සහ යට මේ වගේ MacBook Pro කියලා සඳහන් වෙනවා. ඒ වගේම බොක්ස් එකේ දකුණු පැත්තේ සහ වම් පැත්තේ මේ විදිහට ලස්සන Apple logo එක බලා ගන්න හම්බ වෙනවා. බොක්ස් එක පිටිපස්සේ ගත්තොත් මේ විදිහට MacBook එකේ විස්තර බලා ගන්න හම්බ වෙනවා. ඉතින් 8GB memory එකක්, ඒ වගේම 256 SSD එකක්, ඒ වගේම 13-inch MacBook Pro with Apple M1 chip කියලා සඳහන් වෙනවා. හරි ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව වැඩි කතා නැතුව අපි MacBook Pro එක unbox කරලා බලමු. Oh my god. අපි දැන්ට මේක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. තියලා බලමු මොනවද බොක්ස් එකේ තියෙන්නේ කියලා. හරි ඉස්සෙල්ලාම paper works ටික අපි බලමු මේක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. පිට මුලින්ම මේක විස්තර ටික තියෙන කොලේ හම්බ වෙනවා. ඔන්න අපිට හම්බ වෙනවා Apple stickers දෙක. ඊට පස්සේ charging cable එක තියෙනවා type C. ඊට පස්සේ power adapter එක තියෙනවා. මේ තියෙන්නේ අපේ MacBook Pro M1 2020 එක. මේක කරලා බලමු. හරි ඉතින් මේ විදිහට අපිට MacBook Pro එක බලා ගන්න හම්බ වෙනවා. වම් පැත්තේ Thunderbolt එහෙම නැත්නම් USB 4 ports දෙකක් තියෙනවා. ඒ වගේම 3.5 hands-free port එක දකුණු අත පැත්තේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම MacBook Pro එක යට පැත්තේ මේ වගේ air hole එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. මුලින්ම සෙටප් එක එන්නේ ඉස්සලා සෙටප් කරගෙන ඊට පස්සේ බලමු. හරි ඉතින් MacBook Pro එකේ settings ටික හදාගෙන ඉවරයි. ඉතින් මේ විදිහට about this Mac ගියාම
අපිට මේක විස්තර බලාගන්න හම්බ වෙනවා ඩිස්පලේ එකේ විස්තර ඒවගේම ස්ටෝරේජ් එකේ විස්තර වගේ දේවල් අපිට about this Mac ගිහිල්ලා බලාගන්න පුළුවන් වෙනවා ඉතින් මේ විදිහට අපිට ටච් බාර් එක බලාගන්න හම්බ වෙනවා ඒ වගේම කීබෝඩ් එක ට්‍රැක් පෑඩ් එක වගේ දේවල් මේ විදිහට අපිට බලාගන්න හම්බ වෙනවා හරි ඉතින් මේ MacBook Pro එකෙන් මම පොඩි වැඩ කීපයක් කරා මගේ සෙටින්ස් ටික හදාගත්තට පස්සේ ඉතින් මට ගොඩක් ඕනේ මේක ටච් බාර් එක මොන වගේද කියලා ඔයාලට පෙන්වන්න ඉතින් මේකෙන් පුළුවන් මේ විදිහට බ්‍රයිට්නස් එක අඩු වැඩි කරන්න ඒ වගේම වොලියුම් එක අඩු වැඩි කරන්න පුළුවන් ඒ වගේම අපිට පුළුවන් කීබෝඩ් එකේ ලයිට්ස් වල බ්‍රයිට්නස් එක අඩු වැඩි කරන්න ඒ වගේම අපි Safari එකේ බ්‍රවුස් කරනකොට අපිට පුළුවන් අපි ඕපන් කරන් ඉන්න ටැබ්ස් ටික අපිට ලේසියෙන්ම මාරු කරගන්න. ඒ කියන්නේ අපි ටැබ්ස් දෙක තුනක් ඕපන් කරන් ඉන්නවා නම් මේ ටච් බාර් එකේ මේ ටැබ්ස් ටික පොඩියට පෙන්නනවා. ඉතින් අපිට පුළුවන් ඒක ටච් කරලා මේ විදිහට ටැබ්ස් වලට මාරු වෙන්න. ඉතින් අද මම ඔයාලට අරන් ආවේ MacBook Pro එකේ මගේ unboxing experience එක. ඉතින් ඔයාලට මේකේ review එකක් ඕන නම් පල්ලෙහාන් comment එකක් දාන්න. ඉක්මනට මම ඔයාලට MacBook Pro එකේ review එකක් අරගෙන එන්න. හරි ඉතින් ඔන්න අද ඔයාලා බැලුවේ Achintha Maduka YouTube channel එකේ පළවෙනි unboxing වීඩියෝ එක. ඉතින් මම හිතනවා ඔයාලට පොඩි හරි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. ඔයාලගේ ප්‍රශ්න අදහස් ඒ වගේම අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් පල්ලෙහාන් comment එකක් දාන්න. ඉතින් MacBook Pro එකක් ගන්න අදහසක් තියෙන යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න. ඉතින් Achintha Maduka YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් follow කරන්න මම social media වල මම Achintha Maduka. අද මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝකින් ඉක්මනටම හම්බ වෙමු. සුබ දවසක්.